ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලුම දෙනාම ඇක්ටිව්.lk වෙතින් ගෙන තවත් වීඩියෝ එපිසෝඩ් එකකට. මගේ යාළුවන්ට මං අදත් අරගෙන ආවා ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. කොහොමද මෙන්න මේ විදිහට තියෙන ෆොටෝ එක මෙන්න මේ දැල ඉවත් කරගන්න කියලා. මේක ඔයාලට මේ දැල කියලා මම ගත්තට වඩා මේ දැලට අමතරව තවත් දේවල් වලට මේක යූස් කරන්න මේ හැකියාවක් තියෙනවා. මං අද මේක ගේන්න හිතුවේ ගොඩක් සංකීර්ණ දෙයක් ඉඳලා ගොඩක් එඩිට් කරන්න ගොඩක් අමාරු වැඩක් තමයි අද කරන්න තියෙන්නේ. ඒක හින්දා. නමුත් මම මේක ලේසි ක්‍රමයකින් ඔයාලට කියලා දෙන්නම් කොහොමද එඩිට් කරන්න කියලා. එහෙනම් අපිව දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිවාර්යයෙන්ම වීඩියෝ එක ඔයාගේ අනිත් යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව අද අපේ වීඩියෝ එක පටන් ගමු. කොහොමද මේ දැල අපි ඉවත් කරගන්න කියලා. මම යනවා මගේ ලේයර් පැලට් එකට. ලේයර් පැලට් එක ඔයාලගේ නැත්නම් ඒ කියන්නේ ලේයර් පැලට් එක ඔයාගේ ක්ලෝස් වෙලා නම් පෙන්වන්නේ නැත්නම් මේ පැත්තෙන් ඔයාලට පුළුවන් මේ වින්ඩෝ වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන ලේයර් කියන එක ගන්න. එතකොට ඔයාලට මෙන්න මෙතන ලේයර් පැලට් එක ඕපන් වෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ කීබෝඩ් එකේ F7 බටන් එක ප්‍රෙස් කරන්න. එතකොටත් ඔයාලට ලේයර් පැලට් එක ඕපන් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. මම මේක මෙහෙමම තියෙද්දි මම ගන්නවා අලුත් ලේයර් එකක්. මෙන්න මෙතනින් මෙතන ඔයාලට පේනවා පොඩි කොටුවක් ඇතුලේ පොඩි ධන අකුරක් තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට අලුත් ලේයර් එකක් ඇඩ් වෙනවා. මම කලින් වීඩියෝස් වල කියලා දුන්නා ඔයාලට කොහොමද Photoshop වල යූස් කරන්නේ, ඒ වගේම ඉෆෙක්ට් දාන්නේ, ටෙක්ස්ට් එකකට බෝල්ඩ් කරන්නේ. ඒවා ඔයාලා බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න. එතකොට තමයි ඔයාලට Photoshop ගැන සුපිරි දැනුමක් ගන්න පුළුවන් වෙන්නේ. මම මුලින් ඉඳලම කියලා දීලා තියෙනවා Photoshop download කරන තැන ඉඳලම Photoshop වල tools වල ඉඳලම ඔයාලට මම කියලා දීලා තියෙනවා. ඔයාලට අමාරු වෙන එකක් නැහැ ඒවා බැලුවොත්. හරි. මං ඊට පස්සේ මෙතන ඇවිල්ලා මම කරන්නේ මගේ බ්‍රෂ් ටූල් එක ගන්නවා. මෙන්න මෙතන තියෙන බ්‍රෂ් ටූල් එක එකපාර මෙන්න මෙහෙම ප්ලේන් කරලා බලනවා මට අවශ්‍ය පාට තියෙනවද කියලා. හරි. මට අවශ්‍ය බ්ලැක් කලර් එක මම බ්ලැක් කලර් එක මෙතනින් දාගත්තා. ඔයාලට බ්ලැක් කලර් එක නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් පාට අවශ්‍ය පාට වෙනස් කරගන්න බ්‍රෂ් එක. ඒ වගේම බැරි වෙලාවක් හරි ඔයාගේ බ්‍රෂ් එක මෙන්න මේ විදිහේ විහිදෙන බ්‍රෂ් එකක් තිබ්බොත්, ඒ කියන්නේ බ්‍රෂ් එකේ දෙපැත්තේ ස්ට්‍රෝක් එක ස්මූත් වෙන බ්‍රෂ් එකක් තිබ්බොත් ඒක ගන්න එපා. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් බ්‍රෂ් ස්ට්‍රෝක් එක මාරු කරගන්න. මෙන්න මෙතන hard brown කියන ස්ට්‍රෝක් එක ගන්න. ඒක තමයි මේකට ගැලපෙන්නම දේ. හරි. මම මෙතන සයිස් එක පොඩ්ඩක් අඩු කරගන්නවා. අඩු කරගෙන මම පොඩ්ඩක් මේක ගන්න සයිස් එක හදලා එකපාරක් මෙහෙම පැත්තකින් ක්ලික් කරලා shift එක ඔබාගෙන අපිට අවශ්‍ය තැන සිලෙක්ට් කරනවා. එතකොට මෙන්න මේ විදිහට ගානට ලයින් එක ඉරක් ඇඳෙනවා. එහෙම නැතුව මෙහෙම අඳින්න ගියොත් එහෙම අපිට ඇද වෙච්ච ස්ට්‍රෝක් එකක් තමයි ගන්න පුළුවන් වෙන්නේ. හරි. මම මෙතනින් ෆිල් කලර් එක මාරු කරගන්නවා බ්ලැක් වලට. බ්ලැක් වලට මාරු කරගෙන මම එකපාරක් මෙන්න මෙතනින් ටික් කරලා මෙන්න මෙතනට වගේ ඇවිල්ලා shift එක ඔබාගෙන ක්ලික් කරනවා. එතකොට මෙන්න මේ විදිහට අපිට ස්ට්‍රෝක් එක ගන්න පුළුවන්. ඊට පස්සේ මම ආපහු shift එක ඔබාගෙන කොහෙවත් ක්ලික් කරන්නේ නැතුව මෙන්න මෙහෙම පැත්තට ආපහු ක්ලික් කරනවා. ආපහු shift එක ඔබාගෙන ටික් කරනවා. මතක තියාගන්න ඔයාලට බැරි වෙලාවක් හරි shift එක ඔබන්නේ නැතුව මෙතන ක්ලික් වුණොත් ඔයාට ආපහු shift එක ඔබාගෙන එතන ඉඳලා තමයි යන්න වෙන්නේ. ඒකින්ද මගහැරුණොත් පිටිපස්සේ ඉඳලම ආපහු මෙන්න මේ විදිහට එන්න. චුට්ටක් වෙලාව යන වැඩක් තමයි. ඒත් සාර්ථකව අපිට වැඩේ කරගන්න ටිකක් වෙලාව වැය කරන එක ගොඩක් හොඳයි. මතක තියාගන්න අනිවාර්යෙන් ඔය අලුත් ලේයර් පැලට් එකක් අරගෙන තමයි මෙන්න මේ වැඩේ කරන්න ඕනේ. දැක්කද මට වෙච්ච වැඩේ? ඒ උනේ මොකද මම කලින් මේක ඇවිල්ලා නතර කරේ මෙන්න මෙතන මුල්ලේ. එතකොට මම ආපහු shift එක ඔබාගෙන තමයි මෙතන ටික් කරේ. ඒකයි මට ආපහු
ලයින් එකක් අරතන මං ක්ලික් කරපු මුල්ලට මාරු. ආපහු undo කරලා ආයෙ පටන් ගන්න ඕනේ එකපාරක් shift එක ඔබන්න නැතුව මෙතන ටික් කරලා. ඊට පස්සේ shift එක ඔබාගෙන මෙන්න මෙහෙම ආපහු අර වගේම ලයින් එක ඇදගෙන එන්න. හරි මම මෙන්න මේ විදිහට සම්පූර්ණ දැල උඩ මෙන්න මේ විදිහට බ්‍රෂ් එකෙන් ස්ට්‍රෝක් එකක් ඇඳගත්තා. මම ඊට පස්සේ යනවා නැවත මගේ ලේයර් පැලට් එකට. ලේයර් පැලට් එකට ගිහිල්ලා මම කරන්නේ කන්ට්‍රෝල් එක ඔබාගෙන මෙන්න මෙතන දැල මෙන්න මෙතන තියෙන අපේ දැන් ලේයර් එක තියෙන්නේ ලේයර් එක උඩ එකපාරක් ක්ලික් කරනවා කන්ට්‍රෝල් එක ඔබාගෙන. එතකොට ඔයාට පේනවා මෙන්න මේ විදිහට දැර උඩ ස්ට්‍රෝක් එක සිලෙක්ට් වෙනවා. මම ඊට පස්සේ කරන්නේ මෙන්න මේ සිලෙක්ට් වෙච්ච ස්ට්‍රෝක් එක ඇදගෙන ඇවිල්ලා මෙන්න මේ විදිහට කොපි ලේයර් එකකට දාන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මේක කෙලින්ම අරගෙන ඇවිල්ලා ඔයාලට ෂුවර්ම නම් මේක ඩිලීට් කරලා දාන්න. ඩිලීට් ඩස්ට්බින් එකට ඇදලා දාන්න. එතකොට ඔයාලට පේනවා ස්ට්‍රෝක් එක ඩිලීට් වෙලා ගියා. දැන් මෙතන තියෙන අපිට සිලෙක්ෂන් එක විතරයි. බැරි වෙලාවක හරි මේ සිලෙක්ෂන් එක අයින් වුණොත් ඔයාලට මේක හපෝ හරියට සිලෙක්ට් එක කරගන්න බැරි වෙනවා. ඒකින්ද හොඳට කල්පනාවෙන් මේක ඩිලීට් කරනවා ඩිලීට් කරන්න නැත්නම් කොපියක් අරගෙන හයිඩ් කරලා තියන්න මෙන්න මෙතන තියෙන i මාක් එක. හරි මම මේක හයිඩ් කරලා තියන්නම්කෝ. මේක හයිඩ් කරලා ඔයාලා මෙන්න මෙතනට එන්න. ඒ කියන්නේ අපි එඩිට් කරන්න අවශ්‍ය බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එකට. මේකට ඇවිල්ලා ඔයා යන්න select modify expand එක දීලා මේක 4ක් වගේ දීලා ඕකේ කරන්න. ඕකේ කරලා ඔයා යන්න image වලට edit වලට ගිහිල්ලා මෙතන fill කියන එකටත් ඇවිල්ලා ඔයාට පුළුවන් මේක කරන්න. Photoshop 2019 version එක use කරන අයට පුළුවන් මෙතන fill වලට එන්නේ නැතුව කෙලින්ම edit වලට ඇවිල්ලා content over fill කියන එක දෙන්න. හරි මම ඒක දෙපැත්තටම නැති හින්දා මම මෙතන fill කියන එකට ගිහිල්ලා content over කියන එක okay කරනවා මෙතන 100% දාලා. මේක දැන් මෙන්න මේ විදිහට process වෙනවා. ටික process වෙනකම් ටික බලාගෙන ඉන්න තමයි තියෙන්නේ. හරි ඔයාලට දැන් පේනවා මගේ තිබ්බ අර දැල මැකිලා ගිහිල්ලා තියෙනවා. මට මේක තව පොඩි අඩුපාඩු වගේක් තියෙනවා. මම ඔයාලට පෙන්නන්න මොනවද අඩුපාඩු කියලා. මේ අඩුපාඩු ටික බලලා මේක හරියට adjust කරගන්න ඕනේ. දැන් මම මේ selection එක control එකයි D අකුරයි press කරලා මේක deselect කරගන්නවා. මම ඔයාලට කලින් වීඩියෝස් වල කියලා දුන්නා මේ shortcut keys ගැන. මෙතන select වලට ඇවිල්ලා මෙතන තියෙනවා deselect කියලා. එතන ඉස්සරහින් තියෙනවා control plus D කියලා. ඒක තමයි මේකේ shortcut key එක. මම control එකේ D එක press කරලා මේකේ තියෙන selection එක අයින් කරගන්නවා. දැන් ඔයාලට පේනවා අර අපි අයින් කරගත්තු දැලේ තිබ්බ පුංචි පුංචි කෑලි මේකට ඇවිත් තියෙනවා. ඔයාලට පුළුවන් මේවා අයින් කරගන්න. මේ තියෙන healing brush tool එක. අපි healing brush tool එක අරගෙන මෙන්න මෙතන තියෙනවා spot healing brush tool කියලා. ඒක අරගන්න. ඒක අරගෙන මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. ඊට පස්සේ තැනත් හොයාගන්න තව ඒ වගේ අඩුපාඩු තියෙන තැන්.
කලින් ඉමේජ් එක තිබ්බේ දැන් ඉමේජ් එක කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි අපි මේක අයින් කරගන්නේ. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ටූල්ස් දෙකක් ගැන කතා කරා. ඒ වගේම බ්‍රෂ් ටූල් එකක් ගැන කතා කරා. ඔයාලට පුළුවන් මේක ලෙවල්ස් හදාගන්න. මේ විදිහට කන්ට්‍රෝල් එකයි L අකුර ප්‍රෙස් කරලා ලෙවල් ගන්න පුළුවන්. ඒ වගේම පුළුවන් කන්ට්‍රෝල් B අකුර ගහලා කලර් බැලන්ස් එක ගන්න. මේ විදිහට. ඇත්තටම ගොඩක් වටිනවා ඔයාලා මේකේ තියෙන ෂෝට්කට් කීස් ගැන කොහේ හරි පොතක හරි මේක සඳහන් කරගන්නවා නම් ඇත්තටම වටිනවා. තව දෙයක් කියලා දෙන්නම් මේක බ්ලර් එකක් ගන්න. සෝරි බ්ලර් ගැලරි වලට ගිහිල්ලා එතන ටින් shift කියන එක ගන්න. ටින් shift කියන එක අරගෙන පොඩ්ඩක් ඇන්ගල් කරලා හදාගන්න. ඉන්න මෙහෙම අපි බලු රාලව මේ විදිහට තමයි පොඩ්ඩක් වැඩ කැල්ල දාලා හදාගෙන මේක ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ මේක ආයේ ප්‍රොසෙස් වෙයි. ඔයාලගේ මැෂින් වල ස්පීඩ් එක අනුව තමයි ඒක. ඊට පස්සේ යන්න ලේයර් පැලට් වලට. ලේයර් පැලට් වලට ගිහලා මෙන්න මෙතනට එන්න. මේකට කියන්නේ blend options පැලට් එක කියලා. මම මෙන්න මෙතනට ඇවිල්ලා ගන්නවා curve කියන එක. අරගෙන මේ කොනෙන් ගන්නලා පොඩ්ඩක් මෙන්න මේ විදිහට පාත් කරනවා. පාත් කරලා ලේයර් පැලට් එකට ඇඩ් වෙලා තිනවා මෙන්න මේ වගේ මාස්ක් එකක් ගන්න. බ්‍රෂ් ටූල් එක ගන්න පොඩ්ඩක් සයිස් එක වෙන එක ලොකු කරගන්න. ලොකු කරගෙන යන්න මෙන්න මෙතෙන්ට අරගෙන ගිහිල්ලා soft round කියන එක ගන්න. අරගෙන opacity එක පොඩ්ඩක් අඩු කරන්න 40 60 50ට වගේ අඩු කරලා පොඩ්ඩක් මෙන්න මේ විදිහට ඩාර්ක් කරන්න. හරි. ඔන්න ඔය විදිහට තමයි අද අපි කතා කරන වීඩියෝ එක අවසන් වෙන්නේ. අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අපේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් support එකක් විදිහට අපිව subscribe කරලා like කරලා bell icon එක මතකතු click කරලා යන්න. ඔයාලට ගොඩක් වැදගත් වෙන Photoshop වීඩියෝ එකක් වෙයි. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්. ඒ වගේම සිංහල හින්දු අලුත් අවුරුද්ද ඔබටත් ඔබේ පවුලේ සියලුම දෙනාටත් සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම නිමේෂ් ගානසිරි කුමාර active@lk එකේ. Active